කොහොමද මගේ යාළුවෝ හැමෝටම අද සුබ දවසක් කියලා මම අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කරන්න කියලා හිතුවේ. මේ අද නෝවා වෑන් එකක් ආවා. ඒ කියන්නේ Toyota Town Ace එකක්, පෙට්‍රල් එන්ජින් එකක්. ඒකේ ඒ කියන්නේ ඉග්නිෂන් සිස්ටම් එක ගැන මට ඔයගොල්ලන්ට අද කියලා දෙන්න ඕනි කියලා හිතුවා. ඒ කියන්නේ ඒක කොහොමද වැඩ කරන්නේ? ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඩිස්ට්‍රිබියුටර් සිස්ටම් එකක්. ඒ කියන්නේ ස්පාක් ප්ලග් තියෙන්නේ වයර් එක ප්ලග් මේ වයර් තියෙන්නේ නැත්නම් සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නවා දැන් තියෙන වාහනවල ඔක්කොම කොයිල් තියෙන්නේ වෙන වෙනම සිලින්ඩර් වලට වෙන වෙනම කොයිල් තියෙනවා මේක එහෙම නෙවෙයි ඩිස්ට්‍රිබියුටර් එක කොහොම ඒක බෙදා හරින සිස්ටම් එක මම ඔයගොල්ලන්ට අද ඒක පොඩ්ඩක් පැහැදිලි කරන්න ඕනි කියලා හිතුවා වීඩියෝ එකක් මම පොඩි වීඩියෝ එකක් ගත්තා ඒ සිස්ටම් එක මම ඔයගොල්ලන්ට පෙන්නලා මම කොහොමද ඒක වැඩ කරන්නේ කියලා ඔයගොල්ලන්ට අද මම පැහැදිලි කරන්නම් මම මගේ යාළුවන්ට පෙන්නන්නම් මේකේ මේ තියෙන එන්ජින් මම ගත්ත වීඩියෝ එකේ ඔයගොල්ලන්ට පොඩ්ඩක් පැහැදිලි කරන්නම් මොකද්ද මේ සිස්ටම් එක කොහොමද වෙන්නේ කියලා ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ තියෙන්නේ ඩිස්ට්‍රිබියුටර් කැප් එක මේ කැප් එකට තමයි මේ සිලින්ඩර් හතරේ ප්ලග් වයර් හතර සෙට් වෙලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා මේ 1 2 3 4 මේ මැද ලයින් එක මේ වයර් එක පේනවා මේ වයර් එක කෙලින්ම ඉග්නිෂන් කොයිල් එකට යන්නේ. ඒ කොයිල් ඒ කියන්නේ කොයිල් එකෙන් කැප් එකට කරන්ට් එක කියන්නේ ස්පාර්ක් දෙනවා. ඒ ස්පාර්ක් දෙන ස්පාර්ක් හතර මේ ඉග්නිෂන් ඒ කියන්නේ ස්පාර්ක් වලට ඒ කියන්නේ සිලින්ඩරේ ඔයගොල්ලෝ දන්නවා හෙඩ් එකේ තියෙන මේ ස්පාර්ක් ප්ලග් හතරට මේ කරන්ට් එක දෙන්නේ මේ වයර් හරහා මේ ඩිස්ට්‍රිබියුටර් කැප් එකේ හරහා. ඒක තමයි මට අද ඔයගොල්ලන්ට මේක සිස්ටම් එක කොහොමද වැඩ කරන්නේ කියලා පැහැදිලි කරන්න තමයි අද මම මේ වීඩියෝ එක කරන්න කියලා හිතුවේ. මේකේ ඔයගොල්ලන්ට මේ පෙන්නන්නේ වයර් හතර. මම පෙන්නන මේකේ වැදගත්ම එක ඉග්නිෂන් කොයිල් එකයි ඉග්නයිටර් එක ගැනයි මේ තියෙන්නේ. මෙන්න මේකේ මේ තියෙන ඉග්නිෂන් කොයිල් එක. ඔයගොල්ලන්ට පේන මේ යට මේ දෙක එකට මේ සිස්ටම් එකේ බොක්ස් එක වගේ තියෙන්නේ. මේ යට තියෙන ඉග්නිෂන් කොයිල් එක. ඒ කොයිල් එක ඔයගොල්ලන්ට පේන මේ වයර් එක අර මම කියපු වයර් එක. මේ තියෙන මේ වයර් එක තමයි අර ඩිස්ට්‍රිබියුටර් කැප් එකේ ඔලුවට ගිහින් හයි වෙන්නේ. මේක මේ ඉග්නිෂන් කොයිල් එකේ කරන්ට් එක ඒ කැප් එකට ගිහින් කැප් එකෙන් රොටේට් කරලා ස්පාර්ක් ප්ලග් වලට බෙදා හැරීම වෙන්නේ සිලින්ඩරේ මොන සිලින්ඩරේ ෆයර් වෙන වෙලාවට ෆයර් වෙන්න තමයි මේ සිස්ටම් එක හදලා තියෙන ඕනම ඩිස්ට්‍රිබියුටර් සිස්ටම් එකක් එහෙමයි. මේක තමයි අනිත් වැදගත් එක මේක ඉග්නිෂන් කන්ට්‍රෝල් මොඩල් එක. කියන්නේ ICM එක කියලා කියන්නේ මෙන්න මේකට. ඔයගොල්ලන්ට පේනවා මේකේ පොඩක් පැහැදිලි වෙන්න වීඩියෝ මේ වයර් පහක් මේකේ පේනවා ඔයගොල්ලන්ට වයර් පහක් තියෙන 1 2 3 4 5 මේ සිස්ටම් එක. ඒ කියන්නේ මේක තමයි මේකේ කම්පියුටර් එක කිව්වොත් නිවැරදි. මේක IC ඉග්නයිටර්. ඔයගොල්ලෝ දන්නවා ඉග්නයිටර් කියලා කියන්නේත් මේකට තමයි. ICM එක කියලා කියන්නේත් මේකට. ඉග්නයිටර් කියන්නේත් මේකට. මෙතන මේ වයර් දෙකක් තියෙන මේ ඉග්නිෂන් කොයිල් එකේ වයර් දෙක. කියන්නේ ඉග්නිෂන් කොයිල් එකට කරන්ට් එකේ ඉග්නිෂන් කොයිල් එක ක්‍රියාත්මක වෙන්නේ මේ වයර් දෙකෙන්. මෙයා ඒ කියන්නේ ඉග්නයිටරෙන් තමයි මේ ඉග්නිෂන් කොයිල් එක පාලනය කරන්නේ. පාලනය කරන විදිය තමයි මම පොඩ්ඩක් අද ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න කියලා හිතුවේ. තව මම එකක් මේක වීඩියෝ එකේ තව එකක් තියෙනවා පෙන්නන්න. ඒ කියන්නේ ඉග්නිෂන් කොයිල් එක ඩේටා ලබා ගන්නෙ මොකෙන්ද කියලා පොඩ්ඩක් පෙන්නන්නයි ඕනේ. මේ ඔයගොල්ලන්ට පේනවා මේකේ මෙන්න මෙතන මෙන්න මේක. මේ තියෙන්නේ මෙතන වයර් දෙකක එකක් තියෙනවා. මේකත් පොඩි සෙන්සර් එකක් කිව්වොත් නිවැරදි. සෙන්සර් එක මේ සෙන්සර් එකේ data අනුව තමයි ඉග්නයිටරේට ඒ කියන්නේ ඉග්නයිටරේ ස්පාර්ක් නිකුත් කරන්නේ. මම අද මේ වීඩියෝ එකෙන් කරන්නේ ඔන්න ඕක ගැන පැහැදිලි කිරීම තමයි මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් පෙන්නන්නේ. ඕනම ඒ කියන්නේ ඩිස්ට්‍රිබියුටර් සිස්ටම් එක එකම සිස්ටම් එක තමයි යන්නේ. පොඩි පොඩි වෙනස්කම් තියෙන උනට ඔක්කොම එකම සිස්ටම් එක. ඒ හින්දා ඔයගොල්ලන්ට මේක හරියට පැහැදිලිව අල්ලගත්තොත් ඔයගොල්ලන්ට හැම ඒ කියන්නේ normal distributed system හැම එකක්ම හරි ලේසියෙන් ඔයගොල්ලන්ට ස්ටාර්ට් වෙන්න නැතුනම පොඩ්ඩක් ඔයගොල්ලන්ට සිස්ටම් එක දැනගත්තාම ඔයගොල්ලන්ට ලේසි. ඒකයි මම මේ වීඩියෝ එක කරන්න කියලා හිතුවේ. එහෙනම් අපි බලමු කොහොමද මේ සිස්ටම් එක වැඩ කරන්නේ කියලා. මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් ඒක පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. මම මේ පොඩියට රූප සටහනක ඔයගොල්ලන්ට පොඩ්ඩක් ඇඳලා පෙන්න මේක ඔයගොල්ලන්ට මේ පෙන්වලා තියෙන්නේ මම මේ ඩිස්ට්‍රිබියුටර් කැප් එක. කැප් එකේ මේ පොඩි රවුම් හතරෙන් පෙන්නන්නේ සිලින්ඩර් හතර. ඒ කියන්නේ පිටුම 1 2 3 4 සිලින්ඩර් හතර.
එතකොට දැන් මේක මම මේ වැරදි මේකේ සාමාන්‍ය රොටේට් වෙන පැත්ත අනුව ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ෆයරින් ඕඩර් එකට අනුව තමයි ඒක මේ ප්ලග් ටික දාන්න ඕනේ. දැන් මේක මම මේ ඉග්නිෂන් කොයිල් එක. දැන් ඔයගොල්ලන්ට මම අර පෙන්නවනේ කොයිල් එක. කොයිල් එකේ මේ මැදින් කොයිල් එක තමයි මේ. කොයිල් එකට කරන්ට් එක වයර් දෙකක් එනවා. ඔයගොල්ලෝ දන්නවා වයර් එක කියන්නේ ධනයි ඍණයි. ධනයි ඍණයි එනවා. ධනයි ඍණයි අනිවාර්යයෙන් කියන්නේ හැමතිස්සෙම මේ ධන මේ ඍණ එක ලැබෙන විදිය තමයි අපි දැන් මේක කතා කරන්න යන්නේ. ඒ කියන්නේ ඉග්නිෂන් කොයිල් එකක් ඔන් කරන්න එක වෙලාව. ඒ කියන්නේ ඉග්නිෂන් කොයිල් එකක් වැඩ කරන විදිය තමයි අපිට බලා ගන්න ඕනේ. මම දැන් මේ පෙන්නන්න යන්නේ ඒක මේකේ අනිත් එක මේ ඔයගොල්ලන්ට පේන මේ උඩ වයර් එක. ඒ කියන්නේ උඩ ස්පාර්ක් ඒ කියන්නේ ඩිස්ට්‍රිබියුටරේට ඉග්නිෂන් කොයිල් එකේ ඉඳන් ඩිස්ට්‍රිබියුටර් කැප් එකට එන වයර් එක. ඒක මෙහෙම උඩට ආවහම ඊට පස්සේ රොටේට් වෙන විදිය තියෙනවා. අපි හිතමු මේක පළවෙනි මම මේ අඳින පළවෙනි සිලින්ඩරේ කියලා කැප් එක ඒ කියන්නේ මේක කැරකෙන්නේ මේ අතට නම් එක ඊට පස්සේ මෙතනට දෙක එන්න බෑ. මෙතනට දැන් මම මේ අපිට දැන් එක ඒ කියන්නේ ෆයරින් ඕඩර් එකත් එක්ක තමයි කැරකෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් මේ වයර් එක සිලින්ඩරේ ඒ කියන්නේ සිලින්ඩර් පළවෙනි සිලින්ඩරේ. මේක පළවෙනි සිලින්ඩරේ. එතකොට ඔයගොල්ලෝ හිතන්න මේක එතකොට දෙවෙනි සිලින්ඩරේ වෙන්න බෑ. ඔයගොල්ලෝ ෆයරින් ඕඩරේ බලන්න ඕනේ. සාමාන්‍යයෙන් ඕනම එන්ජින් එකක් 4 සිලින්ඩර් ඒවා. ඕනම 4 සිලින්ඩර් එන්ජින් එකක් සාමාන්‍ය 1342 වගේ යන්නේ. ඒ කියන්නේ එතකොට මේක පළවෙනි සිලින්ඩරේ 1 නම් මේ දෙවෙනි එක මේ පැත්තට කැරකෙනවා නම් මේ පැත්තට කැරකෙනවා නම් මේ පැත්තට දානවා. දැන් මේ ගොඩක් වෙලාට මේ හැමතිස්සෙම මේ ක්ලොක් වයිස් නේ කැරකෙන්නේ. ඒ නිසා මේ 1 එතකොට මේකෙන්නේ 13 මේක තුන්වෙනි සිලින්ඩරේ. හැමතිස්සෙම මේ ඔයගොල්ලෝ ඒක මතක තියාගන්න ඕනේ මේක මේන් ලයින් එක. මේන් ලයින් එක ඔකට සම්බන්ධ නැහැ. මේන් ලයින් එකෙන් පස්සේ පළවෙනි සිලින්ඩරේ 1 නම් ඊළඟ එක 3 වෙනවා. ඒතකොට ඊළඟ එක 1342. ඒතකොට 4 මේක ඉන්නේ 4. ඒ කියන්නේ මෙතන 1 මෙතන 3 මෙතන 4 1342. මෙතන 2. එතකොට මේක කැරකෙනවා. ඒතකොට ඔයගොල්ලෝ ප්ලග් වයර් දානකොට ප්ලග් වයර් අපි තුම අමතක වෙලා හරි ගලවලා ඒ දානකොට ඒ විදියට දාන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ කැරක මේක එක නම් මෙතන ඊළඟ එකට එන්න ඕනේ 3 ඊළඟ එකට එන්න ඕනේ 4 ඊට පස්සේ 2 කොහොම තමයි ඒතර ෆයරින් ඕනේ. ඒතකොට තමයි අර පිස්ටන් එක උඩට එනකොට ඒ සිලින්ඩරේට අදාළ එක තමයි ෆයර් වෙන්නේ. ඔය එක සිස්ටම් එකක්. එතකොට දැන් මේ ඉග්නිෂන් කොයිල් එකට ධන ඍණ ලැබෙන විදිය තමයි දැන් බලන්න ඕනේ. මම ඔයගොල්ලන්ට පෙන්නුවා මේක ඉග්නයිටරේ කියන එක හැමතිස්සෙම ඕනම වාහනයක ඕනම ඩිස්ට්‍රිබියුටර් සිස්ටම් එකක තියෙනවා. ගොඩාක් ඒවා ඔයගොල්ලෝ දන්නවා මේ ඩයල්කෝ එකේ. මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ කොට පෙන්නන්නම්. චුට්ටක් වෙලා යාවි මට පොඩ්ඩක් ඉතින් පෙන්නන්න ඕන හින්දා මේ ඔයගොල්ලන්ට පේන මේ ඩිස්ට්‍රිබියුටර් ඇතුළේම කොයිල් එකේ නේවා තියෙනවා. ඒ කියන්නේ මේ කැප් එක ඇතුළේම තමයි කොයිල් එක ඉන්නේ. දැන් මේ සිස්ටම් එකේ ඒක නෑනේ. මේකේ වෙනමනේ පෙන්නුවේ මම ඔයගොල්ලන්ට. ඒවැමනේ මේ ඩිස්ට්‍රිබියුටර් ඇතුලේ කොයිල් එක තියෙන. එතකොට ඔයගොල්ලන්ට කිසිම දෙයක් පේන්නේ නැහැ. මෙතන වයර් හරස්ස විතරයි පේන්නේ. වයර් හරස්සේ මේව එකක් දෙකක් නෙමෙයි. එතකොට වයර් ටිකක් වැඩි. මොකෝ ඒකේ කොයිල් එකක් තියෙනවා. ඒක ඉග්නයිටරයත් ඒක ඇතුලේම තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට ටිකක් සංකීර්ණ වැඩි. මොකෝ මේ ඔයගොල්ලෝ දෝෂයක් හොයන්නේ මේ කැප් එක ගලවලා තමයි කොයිල් එකේ වයර් එහෙම ටිකක් මෙහෙනුත් පුළුවන්. ඒ වුණාට ඔයගොල්ලන්ට වැඩි ලේසියෙන් කරන්න කැප් එක ගලවලා බලන්න ඕනේ. මේක එහෙම නෙමෙයි. මේක වෙනමම තියෙනවා. මම ඔයගොල්ලන්ට මේ පැහැදිලි කරන්න ගියේ ගොඩාක් සිස්ටම් වල දැන් කාර් වල මේක ඇතුළේම තියෙන්නේ ඔක්කොම. ඒ කියන්නේ ඉග්නිෂන් කොයිල් එකත් මේක ඇතුලේ. ඉග්නයිටර් ඒ කියන්නේ ICM එක. ICM එක කියන්නේ ඉග්නිෂන් කන්ට්‍රෝල් මොඩල් එක. ඒ කියන්නේ කම්පියුටරේ වගේ පුංචි කම්පියුටරයක් කියලා තමයි කියන්නේ. පොඩි මෙච්චර යුනිට් එක චූටි කොයිල් එක ගාම තමයි තියෙන්නේ. දැන් මට පෙන්වන්න ඕනේ දැන් ඒක ඇතුළේ මේනවා වුණත් කොහොම පිට ආවත් වෙන්නේ එකම දේ. එකම කාර්ය. මට ඒකයි පෙන්වන්න ඕනේ මේ තියෙන්නේ මේ ඉග්නයිටරයක්. මේක ඉග්නයිටරේ තමයි මේක මේ පෙට්ටිය ඔයගලන්ට පේනවා මේ වයර් හනස්ස අර මේ ඩිස්ට්‍රිබියුටර් ඇතුලේ. ඒ කියන්නේ මේක ඇතුලේ කොයිල් එක එන එකේ මේ වගේ ලොකු පෙට්ටියක් නෑ. ලොකු කියන්නේ මේකේ චුට්ටක් ලොකුයි. අරක චූටි මෙච්චර විතර පොඩි සර්කිට් පොඩි ටිකක් පුංචි ගෑ හීට් සින්ක් එකක් එක්ක එන්නේ. කොයිල් එකත් ඒක ඇතුලේ මෙනවා. මේකේ කොයිල් එකත් පිටින් ඇවිල්ලා තියෙන ඉග්නයිටරෙත් පිටින් ඇවිල්ලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මම ඔයගලන්ට මේ ඉග්නයිටරේ සාමාන්‍ය හරස් කඩන් නිකන් පෙන්නන්නම්. ඉග්නයිටරේ කියන්නේ දැන් මේකම තමා මේක මම පෙන්නන්න වැඩ කරන විදිය මට පොඩ්ඩක් පෙන්නන්න ඕනේ. මේකේ ඉන්පුට් ලයින් දෙකක් තියෙනවා.
ඉන්පුට් මේ වයර් දෙක. එතකොට දැන් මම ඔයගොල්ලෝ නිකන් මේ වයර් ටික පොඩ්ඩක් පැහැදිලි කරන්න. වයර් දෙක මේ ඉන්පුට් කියලා මම නිකන් දානවා. එතකොට අවුට්පුට් එක කියන්නේ කොයිල් එක. දැන් මෙතන මේ කොයිල් මේ ටික මෙතන අඳින්න නැතුව මම මෙතන නිකන් කොයිල් එක ආපහු අඳින්නම්. මේ කොයිල් එක. එතකොට කොයිල් එකට එකක් දාන හම්බ වෙනවනේ. කොහෙන් හරි බැටරි පොසිටිව් හරි කොහෙන් හරි එකක් රින එක තමයි දැන් අපිට වැදගත්. රින එක ඔන් ඔෆ් වෙන එක තමයි වැදගත්. රින එක එන්න ඕනේ එකක් මේ ඉග්නයිටරෙන්. අපි හිතමු මේ ඉග්නයිටරෙන් තමයි එකක් එන්නේ. මේ රින එක. එතකොට ඉග්නයිටරේ රින දෙනවා. එතකොට කොයිල් එක ඔන්න සම්පූර්ණයි. මේක දාන හම්බ වෙනවා රින ඉග්නයිටරෙන්. වැඩ කරන විදියයි මම පෙන්නන්නේ. ඉග්නයිටරේටත් ඒ කියන්නේ රින තියෙන්න ඕනේ. ඉග්නයිටරේටත් රින තියෙන්න ඕනේ. ඉග්නයිටරේටත් ධනක් තියෙන්න ඕනේ. ඕනම ඔයගොල්ලෝ දන්නවා කම්පියුටරයක් ඕනම එකක් ධන රින තියෙන්න ඕනේ. ධන රින නැතුව අනිවාර්යෙන් ඕනම එකක් වැඩ කරන්නේ නැහැ ඔයගොල්ලෝ. ඒක කම්පියුටරේ දැන් ABS යුනිට් එකක් වුණත් මොකක් වුණත් ඒ කියන්නේ කම්පියුටරේ PCM එක වුණත් ABS මේ එයාබෑග් මොකක් වුණත් ධන රින තියෙන්න ඕනේ. දැන් මේකටත් ඒ වගේ තමයි මේ රින තියෙනවා ධන තියෙනවා. එතකොට ඔයගොල්ලොන්ට සාව මේ ඉන්පුට් කියලා මම අදහස් කරනවා ඒක පෙන්නන්නම්. ඩිස්ට්‍රිබියුටර් ඇතුලේ ඔයගොල්ලන්ට මතකයි නේද මම කිව්වා මේ පොඩි සෙන්සර් එකක් තියෙනවා කියලා. ඒ කියන්නේ පිකප් කොයිල් එක කියලා තමයි අපි ඒකට කියන්නේ. පිකප් කොයිල් එක. ඒ කියන්නේ ඒකෙන් data තමයි ලබාගෙන මේ ඉග්නයිටරේ වැඩ කරන්නේ. දැන් සාමාන්‍යයෙන් දැන් මට මේ ඉග්නයිටරේ වැඩ කරන විදිය තමයි පෙන්නන්න ඕනේ. මේක ඇතුලේ ට්‍රාන්සිස්ටර් එකක් තියෙන්නේ. ඔයගොල්ලන්ට ට්‍රාන්සිස්ටර් එක වැඩ කරන්නේ මම මේ ඔයගොල්ලන්ට නිකන් ඇඳලා පෙන්නන්නේ ට්‍රාන්සිස්ටර් එකක් ඔන්න හැමතිස්සෙම ට්‍රාන්සිස්ටර් එකක් ඔන් වෙන්න පොඩි කරන්ට් එකක් අවශ්‍යයි. මේක පොඩි IC එකක්. මේකට කියන්නේ සාමාන්‍ය ඇනලොග් ඩිජිටල් IC එකක්. ඒ කියන්නේ මේකෙන් එන්නේ මේ සෙන්සර් එකෙන් එන්නේ ඇනලොග් සිග්නල් එකක්. ඇනලොග් කියන්නේ ඔයගොල්ලෝ දන්න මම කියලා තියෙනවා ඊට ඉස්සෙල්ලා මගේ වීඩියෝ බලලා තියෙනවනේ. ඇනලොග් සිග්නල් එන්නේ මෙන්න මේ වගේ AC සයින් සිග්නල් එන්නේ. මේ වගේ සිග්නල් එකක් එන්නේ. මේකේ AC සයින් එකේ සිග්නල් එකක්. මේ වයර් දෙක මේ ඉන්පුට් එකේ මේ වයර් දෙක මේ සිග්නල් එක ඇනලොග්. ඇනලොග් කියන්නේ අපිට මේක AC සිග්නල් DC වෙන්න ඕනේ. DC වෙන්න තමයි මේක. දැන් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා කොයිල් එකට DC 12 වෝල්ට් ඕනේ. 12 වෝල්ට් DC අපිට සිග්නල් මේ දැන් ඉන්පුට් එකෙන් හම්බ වෙන්නේ මේ ඩිස්ට්‍රිබියුටරේ පිකප් කොයිල් එකෙන් හම්බ වෙන්නේ මේ AC සයින් සිග්නල් එකක්. ඒකට අපිට ඕනේ DC. දැන් මේක තමයි AC DC කරන මේ කන්වර්ටර් එක මෙතන. මේක කන්වර්ටර් එකක්. මේ කන්වර්ටර් එකෙන් මෙයා මේ ඉන්පුට් එක අරගෙන ඒ ඉන්පුට් එකෙන් මෙහෙම පොඩි ස්ක්වෙයාර් වේව් මේ වගේ මෙන්න මෙහෙම සිග්නල් එකක් යවනවා මේ ට්‍රාන්සිස්ටර් එක ඔන් කරන්. ට්‍රාන්සිස්ටර් එක කියන්නේ ට්‍රාන්සිස්ටර් එක ඔන් වෙන්නේ මේක මේ ට්‍රාන්සිස්ටරයක් කියන්නේ හරියට ගේට්ටුවක්. ඒ කියන්නේ උදාහරණයට ඔයගොල්ලෝ දැන් මෙහෙම මේ දාන්න තියෙනවා රින නෑ. රින හම්බු වෙන්නේ මේ ගේට්ටුව ඇරිහම මේ ගේට්ටුව අරින්නේ මෙයා තමයි මෙතන මේ මුරකාරයා. ඔයගොල්ලෝ හිතන්නේ මේ අරින එක්කෙනා. මෙතනින් මෙහෙම රින ඇවිල්ලා මෙතනින් වැහිලා තියෙන මේ රින මේක ඔයගොල්ලන්ට පේනවා මේ රින එක. මේ රින මෙහෙම ඇවිල්ලානේ තියෙන්නේ. මේ රින ආවට මෙතනින් වැහිලා තියෙන්නේ. මේ රින මේ කොයිල් එකට ඕනේ. කොයිල් එකට ගන්න රින ඇරලා දෙන්නේ මේ කන්වර්ටර් එකේ. කන්වර්ටර් එකෙන් තමයි මෙයා මේ විදියට සිග්නල් එක මෙහෙම මේ ඒ කියන්නේ දැන් මේ සිග්නල් එක මේ පොඩි කරන්ට් එකක් අපි තුන් වෝල්ට් 3ක් කියලා වෝල්ට් 3ක් උඩට යනවා. ඒ 3 වෝල්ට් 3ේදී ඒ 3 වෝල්ට් තියෙන අතර අගේදී තමයි මේක මේ ඕන් වෙන්නේ. ආපහු මේ ඕෆ් වෙනකොට මේක වැහෙනවා. දොර වැහෙනවා. දොර වුණාම ආපහු මේ වෝල්ට් ගන්න 0 වෝල්ට් මේ ආපහු තියෙන්නේ මේ ගේට්ටුව වහලා. ආපහු ගේට්ටුව අරිනවා. අනිත් සිලින්ඩර් එනකොට දැන් සිලින්ඩර් මේ මාරු වෙනවනේ. දැන් පළවෙනි සිලින්ඩරේට ඔන්න දොර ඇරියා. ස්පාක් වුණා. ආපහු ඊළඟ සිලින්ඩරේට මේ වහලා දෙන. ඊළඟ සිලින්ඩරේට ටක් ගාලා දොර ඇරිනවා. ආපහු ඔන්න ඊළඟ සිලින්ඩරේට මේ ස්පාක් වුණා. අන්න ඔහොම තමයි මේ දැන් මේකේ මේ සිලින්ඩර් ඒ කියන්නේ දැන් මේකේ මේ කන්වර්ටර් එකෙන් මේක DC කරලා මේකේ ඩෝර් එක ඕපන් කරන්නේ. මේ ඉග්නයිටර් එකෙන් කරන්නේ.
දැන් එතකොට මේ පිකප් කොයිල් එකේ data අනුව තමයි ඒක වෙන්නේ. පිකප් කොයිල් එකේ දැන් ඔයගොල්ලෝ හිතන්නේ මේ පිකප් කොයිල් එකේ සිග්නල්. මේ පිකප් කොයිල් එකේ සිග්නල් දැන් මෙහෙම යනවා. මේ සිග්නල් වලට අදාළව තමයි ගානට එයා කන්වර්ට් කරගන්නේ. මෙහෙම ඇරිනවා මේ ආපහු හොම හරියටම මේ පිකප් කොයිල් එකේ දැන් මේක සෙට් වෙන තැනට මේ හැමතිස්සෙම ඩෝර් එක ඕපන් ක්ලෝස් වෙන්න තමයි හරි. ඒ කියන්නේ ඩෝර් කියන්නේ මේක මේ ට්‍රාන්සිස්ටර් එක ඔන් ඔෆ් වෙන්න තමයි තියෙන්නේ. දැන් ඔයගොල්ලොන්ට අපි හිතමු දැන් මේක ගොඩක් වෙලාට දැන් අපි බලන්න ඕනේ මේක නෝයිස් ස්ටාර්ට්. ඒ කියන්නේ වාහනේ ස්ටාර්ට් වෙන්නේ නැත්තම් ඔයගොල්ලෝ කෙලිම බලන්න මෙතන දැන් දාන අනිවාර්යෙන් පවර් තියෙනවද කියලා බලන්න ඕනේ. පවර් තියෙනවා. එතකොට දැන් කොයිල් එකේ මේ කොයිල් එකේ වයර් හනස්සේ පවර් එක එනවා රින එනවද කියලා ඔයගොල්ලෝ මෙතන බලන්න ඕනේ. රින එන. දැන් ඔයගොල්ලෝ හිතන්නේ ඔයගොල්ලෝ වාහනේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ ක්‍රෑන්ක් කරන්න ටෙස්ට් ලයිට් එකක් ගන්න. ඔයගොල්ලන්ට මම පෙන්නලා ඇත්තේ ටෙස්ට් ලයිට් එකක් කියන්නේ මොකද්ද කියලා. මේ ටෙස්ට් ලයිට් එකක් ගන්න බැටරියේ දාන හරි රින හරි දාන්න. මොකෝ රින දැම්මොත් දැන් ඔයගොල්ලන්ට මේ දාන අපි හිතමු උදාහරණ දැන් මෙතන රිනනේ දාන මේකේ දාන අමුණන්නේ. අමුණලා ටෙස්ට් ලයිට් එක ඔහොම මේකේ මේ ටෙස්ට් ලයිට් එක මේක දාන අමුණලා මෙතනට තියන්න. මෙතනට තිබ්බහම මේකේ දැන් ඔයගොල්ලෝ ක්‍රෑන්ක් කරන්න එන්ජින් එක ස්ටාර්ට් වෙලා වෙන්නේ නැහනේ. ක්‍රෑන්ක් කරනකොට මෙතන මේ බල්බ් එක නිවි පත්තු වෙන්න ඕනේ. නිවි පත්තු වෙනවා නම් අනිවාර්යෙන් මේක ඉග්නයිටරෙන් කරන්ට් එක එනවා. ඒ කියන්නේ කොයිල් එක පත්තු වෙන්න කොයිල් එකට කරන්ට් එක දෙනවා. කොයිල් එකෙන් ස්පාර්ක් එන්නේ නැති එක තමයි තියෙන්නේ. එතකොට ඔයගොල්ලෝ හිතන්නේ දැන් මෙතනින් කරන්ට් එක එන්නේ නැහැ. ඒ කියන්නේ මෙතනට මේක හැම මේක දෝෂ වෙලා කියලා ඉග්නයිටරේ දෝෂද කියලා බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් දැන් ටෙස්ට් ලයිට් එක දැන් අපි මේ ටෙස්ට් ලයිට් එක මේ විදිහට තියලා නෑ ඔයගොල්ලෝ ඊට වැඩි ලේසි විදිහ පොඩ්ඩක් වැඩිපුර පැහැදිලි කරන්න පොඩ්ඩක් ඉන්න. මෙතන ඉග්නිෂන් කොයිල් එක ඉග්නිෂන් කොයිල් එක මේක වයර් හනස්. ඒ කියන්නේ ධන එකක් ධන අනිත් එක ඍණ එක තමයි මේ ඉග්නිෂන් කන්ට්‍රෝල්. ඒ කියන්නේ ඍණ එක තමයි මේකෙන් එන්නේ. මොකෙන්ද මේ ඉග්නයිටරේ මේ ඍණ එක ඔයගොල්ලෝ දැන් සාමාන්‍ය මේකෙට ධන එකක් තියෙනවා. මේකේ ඍණ තමයි මේ ට්‍රාන්සිස්ටර් එක හරහා මම කියලා දුන්න විදිහට මේ ඍණ එක තමයි මේ ගන්නෙ. මේක ඇනලොග් ඩිජිටල් කන්වර්ටර් එක. මේකේ මේ වයර් දෙක ඉන්පුට්. එතකොට ඔයගොල්ලෝ හිතන්න දැන් අපිට නෝයිස් ස්ටාර්ට්. ඒ කියන්නේ වාහනේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. මේ කොයිල් එක. මේ කොයිල් එකෙන් ඩිස්ට්‍රිබියුටර් කැප් එකට මේ ස්පාර්ක් යන එක. ඔයගොල්ලන්ට වාහනයක් ස්ටාර්ට් වෙන්නේ නැත්නම් මුලින්ම බලන්න ඔයගොල්ලෝ මේ ඉග්නයිටරේ මේ දැන් මම මෙතන පින් වෙනම හැදුවා තන මේක තමයි පින් කනෙක්ටර් එක කියන්නේ. දැන් මේ කනෙක්ටර් එක මේ තියෙන ඔයගොල්ලන්ට පේන්නේ මේ කනෙක්ටර් එකේ වයර් ටික තමයි මේ. මේක වයර් එකක් මේ අනිත් වයර් එක මේ වයර් එක මේ වයර් එක මේ. ඒතර වයර් පහක් තියෙනවානේ ඔයගොල්ලන්ට පේනවානේ මේ ඉන්පුට් දෙකයි දාන රින අනිත් ඉග්නයිටර් එකේ අවුට් එක. ඒ කියන්නේ කොයිල් එකේ ඉන්පුට්. දැන් මට ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනේ වාහනයක් ස්ටාර්ට් වෙන්නේ නැත්නම් කොහොමද බලන්නේ. වාහනයක් ස්ටාර්ට් වෙන්නේ නැත්නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මුලින්ම මේ ඩිස්ට්‍රිබියුටර් සිස්ටම් එකේ ස්ටාර්ට් වෙන්නේ නැත්නම් ඔයගොල්ලෝ මෙතන මේ තියෙනවනේ කොයිල් එක. මේ කොයිල් එකේ එක වයර් එකක් තමයි ධන. අනිත් වයර් එක ඍණ. මේ ඍණ වයර් එක එන්නේ මේ ඉග්නයිටරේ එක වයර් එකක් තමයි මේ ඍණ. ඔයගොල්ලන්ට පේනවා මම පැහැදිලි කරන්නම්. එකක් ධන. හැමතිස්සෙම ධන එන්නේ. අනිත් එක ඍණ. ඍණ වයර් එක මේ ඉග්නයිටරෙන් තමයි එන්නේ. ඉග්නයිටරේ මේ මොකක් හරි වයර් එකක්. ඔයගොල්ලන්ට හරි ලේසියෙන් බලා ගන්න පුළුවන්. මේ වයර් එකේ කලර් කෝඩ් එක. ඒ කියන්නේ කලර් එකම මේකෙත් තියෙනවා. ඒ වයර් එකයි මේ වයර් එකයි තමයි එක වයර් එක. ඔයගොල්ලන්ට හරි ලේසියෙන් බලා ගන්න පුළුවන්. දැන් මේ වයර් එක මේම ඇවිල්ලා ඉග්නයිටරේට එනවා. ඔයගොල්ලන්ට මෙතනින් චෙක් කරත් එකයි මෙතනින් චෙක් කරත් එකයි. ඔයගොල්ලන්ට පුළුවන් මෙතනට ටෙස්ට් පින් එකක් ගහන්න. T පින් එකක් ගහන්න. දැන් මේ රින එක ඔයගොල්ලන්ට මුලින්ම බලන්න කොයිල් එකෙන් ස්පාර්ක් එනවද කියලා. කොයිල් එක බලලා ස්පාර්ක් එන්නේ නැත්නම් ඒ කියන්නේ මේක ගලවන්න කොයිල් එක. ගලවලා ටෙස්ට් ලයිට් එකක් හරි මොකක් හරි බොඩියට ඇඩ් කරලා බලන්න ඕනේ මේකෙන් මෙතනින් එනවද කියලා ස්පාර්ක්. ස්පාර්ක් එන්නේ නැත්නම් ඔයගොල්ලෝ මේකේ දාන බලන්න ඕනේ. දාන. ඊට පස්සේ මේකේ රින. දාන හොඳයි නේ. ගොඩක් වෙලාවට දාන සවුත් වෙන්නේ. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ඒ කියන්නේ පොසිටිව් කියන්නේ බැටරි ලයින් එකකින් එන්නේ. එතකොට ඒක ගොඩක් වෙලාවට ඩැමේජ් වෙනවා අඩුයි. මේක තමයි
ඒ කියන්නේ රින තමයි බලන්නකෝ රින නැති වෙන්න තමයි ගොඩාක් ඇති වෙන්නේ. ඉග්නයිටරේ ඉන්පුට් මොන හරි ප්‍රශ්න ගොඩාක් ඇති වෙන්නේ මේ රින එකට. ඉතින් රින එක බලන්න පුළුවන් ඔයගොල්ලෝ මෙතනට T pin එකක් ගහන්න. මෙහෙම T pin එකක් ගහන්න. මෙතනට හරි මේ වයර් එක මෙතනට ඉග්නයිටරේ සෙට් වෙන තැනට හරි කොහොම හරි මේකම වයර් එකනේ. ඔයගොල්ලෝ ගහන්න. මෙතන T pin එකක් ගහලා ඕගොල්ලෝ ටෙස්ට් ලයිට් එකක් ගන්න. ටෙස්ට් ලයිට් එකක් අරගෙන බැටරි රින තියන්න. ධන තියන්න නැත්නම් රින තියන්න. රින තිබ්බහම උනත් රින තිබ්බහම මේකේ අනිවාර්යෙන් ටෙස්ට් ලයිට් එක පත්තු වෙන්න ඕනේ. මම ඔයගොල්ලන්ට තව පැහැදිලි කරන්න. මෙතනට දැන් මේ වයර් එකනේ මේක ටෙස්ට් ලයිට් එක රින දාන්න. ධන නෙමෙයි. ඒක මම වැඩි ඔයගොල්ලන්ට වැඩි ප්‍රතිලාභයක් ගන්න පුළුවන් විදියටයි කිව්වේ. මොකද රින තිබ්බහම ටෙස්ට් ලයිට් එක පත්තු වෙන්න ඕනේ. කී ඔන් කරලා තිබ්බහම මොකෝ ඉග්නයිටරේ පවර් වෙනවා නම් කොයිල් කී ඔන් එකේ තිබ්බහම කොයිල් එකට දාන එනවා. ඒ කියන්නේ පොසිටිව්. මේ පොසිටිව් එක එන්නේ ගොඩක් වෙලාට ෆියුස් එකක් කරා එනවා. ෆියුස් එකක් කරා එනවා කියමුකෝ. ෆියුස් එකක් කරා එනවා. ඒ ධන එක කී ඔන් වුණාම මේ කොයිල් එකේ වයින්ඩින් එකේ මෙහෙම කැරකිලා මේ රින එක හරහා ඉග්නයිටරේට එනකන් එන්න ඕනේ. 100ට 100ක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ හිතන්න ඒ කියන්නේ ඔයගොල්ලෝ ටෙස්ට් ලයිට් එකක් තිබ්බහම මේ බැටරි රින අමුණලා. ඔයගොල්ලෝ ටෙස්ට් ලයිට් එකක් බැටරි රින එකට අමුණලා මේ කොයිල් එකේ වයර් මොන වයර් එකට තිබ්බත් ටෙස්ට් ලයිට් එක පත්තු වෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් ඔයගොල්ලන්ට මේ පේනවා මේ කොයිල් එක. මේ කොයිල් එක එකක් ධන එකක් රින. ඒ වුණාට කී ඔන් එකේදී ඔයගොල්ලෝ ටෙස්ට් ලයිට් එකක් බැටරි රින අමුණලා මේකට තිබ්බේ ඒ කියන්නේ කොයිල් එකේ ධනයකට තිබ්බත් රින එකට තිබ්බත් ටෙස්ට් ලයිට් එක පත්තු වෙන්න ඕනේ. හේතුව තමයි මේ බෑක් ෆීඩ් එක. ඒ කියන්නේ කොයිල් එකේ බෑක් ෆීඩ් එක මේ ධන එක මේ කොයිල් එක හරහා වයින්ඩින් එක හරහා ඇවිල්ලා මේ ඉග්නයිටරේ ගාවට එනකන් අනිවාර්යෙන් මේ ධන එක පෙන්වන්න ඕනේ. මේ ධන එක පෙන්වන්නේ නැත්තේ ඉග්නයිටරේ මේක රින ඔන් කරනකොට. ඔයගොල්ලන්ට ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ ප්‍රෑන්ක් කරලා දැන් ඔයගොල්ලෝ දැන් බලන්න වා හිතන්න වීඩියෝ එක පොඩ්ඩක් දිග වෙයි. ඒ වුණාට ඔයගොල්ලන්ට ගොඩාක් ඉගෙන ගන්න පුළුවන් නිසා හරියට කියලා දෙන්න ඕනේ හින්දා මේම කරන්නේ. දැන් ඒ කියන්නේ දැන් ඔයගොල්ලන්ට මේකේ ඉග්නිෂන් කොයිල් එකක් ධන එකක් රින. මේ රින එක දැන් උදාහරණයට ඔයගොල්ලෝ හිතන්න දැන් මේක මේක ධන එක කියලා හිතන්නකෝ. මේ ධන එක ෆියුස් එකකින් මෙහෙම එනවා. ෆියුස් එකකින් දීලා තියෙන්නේ. ෆියුස් එකකින් මේ ධන එක දීලා මේ ධන එක මෙහෙම කොයිල් එක ඇතුළට ගිහින් මේ කොයිල් එක ඇතුලේ වයින්ඩින් එකකින් එතිලා ආපහු මේ අනිත් වයර් එක තියෙන්නේ වයර් එකෙන් මෙහෙම ඇවිල්ලා මේ ඉග්නයිටරේ වයර් එකට ඒ කියන්නේ ඉග්නයිටරේ වයර් එක සෙට් වෙන තැනට එනකන් ධන එන්න ඕනේ. එතකොට ඔයගොල්ලෝ දැන් උදාහරණයට ඔයගොල්ලෝ හිතන්න කොයිල් එකේ රින ඔයගොල්ලෝ හොයනකොට කොයිල් එකේ රින ඔයගොල්ලෝ බලනකොට ඔයගොල්ලෝ හිතනවා යකෝ මේ සෝරි මේකත් ධන එහෙම වෙන්න බෑනේ එකක් රින වෙන්න එහෙම නෑ රින එන්නේ අනිවාර්යෙන් ඒ කියන්නේ ඉග්නයිටරෙන් මේක කන්ට්‍රෝල් කරනකොට විතරයි. නැත්තම් ඉග්නයිටරේට එනකම්ම මේ ඒ කියන්නේ කන්ට්‍රෝල් ඒ කියන්නේ රින වයර් එකත් ඉග්නයිටරේට එනකන් ධන පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ පොසිටිව් පෙන්වන්න ඕනේ. එතකොට ඔයගොල්ලෝ මෙතන TP දැන් ඔයගොල්ලෝ මම මේ ඔයගොල්ලන්ට කන්ට්‍රෝල් බලන්න මේක පොසිටිව් අමුණලත් පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේක ටෙස්ට් ලයිට් එක ධන එකකට අමුණලා බැලුවොත් දැන් ඔයගොල්ලෝ හිතන්න මේ කොයිල් එකේ මේක ධන මේක රිනනේ. දැන් ධන ෆීඩ්බැක් එක ඔයගොල්ලන්ට හොයන්න බෑ. කියන්නේ කොයිල් එකේ වයින්ඩින් එක සවුත් වුණාම ඔයගොල්ලන්ට හොයන්න බෑ මේක ධන ඇමුණුවාම. හේතුව දැන් ඔයගොල්ලෝ දන්නවා මේක ධන ඇමුණුවාම ධනයි ටෙස්ට් ලයිට් එකක් පත්තු වෙන්නේ නෑනේ. ඔයගොල්ලෝ අනිවාර්යෙන් ධනයි රින වෙන්න ඕනේ. දැන් ඔයා හිතන්න මේකේ ධන මෙහෙන් ඇවිල්ලා කොයිල් එකේ වයින්ඩින් එක හරහා ඇවිල්ලා මෙතනටම එනවනේ. එතකොට මේ ධන තිබ්බහම ධන පත්තු වෙනවා. ඔයගොල්ලෝ කොයිල් එකේ වයින්ඩින් එක හොඳද නරකද කියලා ඔයගොල්ලන්ට හොයන්න බෑ. දැන් උදාහරණයට ඔයගොල්ලෝ හිතන්නේ හරි කන්ට්‍රෝල් දැන් ඔයගොල්ලෝ හිතන්න මේක දැන් මේ කොයිල් එකේ මේකේ ධන තියෙනවා. මේ ධන මේකේ මම කියන්නේ මේකේ රින දැම්මහම ඔයගොල්ලන්ට හේතුව වාසිය මොකක්ද දන්නවද? මේ කොයිල් එකේ වයින්ඩින් එක ඕපන් වෙන්න පුළුවන්. ඒක සවුත් වෙන්න පුළුවන්. දැන් අපි හිතමු ඇතුලේ ඩැමේජ් මේ වයින්ඩ් එක මෙහෙම ධන එක එනවා. ඇවිල්ලා මේ වයින්ඩ් එක ඇතුලෙන් ඕපන් වෙන්න පුළුවන්. ඒ කියන්නේ
මේ කන්ටැක්ට් බින්දෙන්න පුළුවන්. බින්දුනහම මේ ධන එක මේක ඇතුලෙන් ඇවිල්ලා මෙතනින් එන්නේ නැහැ. ඔයගොල්ලෝ මේක රිනාමුනහම විතරයි ඒක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මොකෝ රිනාමුනහම බලන්න පුළුවන්. මේ ධන එක මෙහෙම ඇවිල්ලා මේ ධන මේකෙන් එන්න ඕනේ. මේ ලයිට් එක පත්තු වෙන්න එපා. පත්තු නැති වුනහම ඔයගොල්ලෝ දන්නවා මේකේ වයින්ඩින් එකේ දෝෂයක් තියෙනවා. හැබැයි ඔයගොල්ලෝ ධන මේකට මේ රිනාමුනල කරොත් මේ ධනාමුනල කරොත් ඔයගොල්ලෝ කන්ට්‍රෝල් ඔයගොල්ලන්ට චෙක් කරන්න පුළුවන්. ක්‍රෑන්ක් කරනකොට මේක පත්තු වේ. බල්බ් එක නිවි පත්තු වේ. මොකෝ මේ ඉග්නයිටරේ වැඩ ඒ වුණාට ඔයගොල්ලෝ හිතන්නේ ආ කන්ට්‍රෝල් හොඳයි. ඔයගොල්ලෝ හිතන්නේ කන්ට්‍රෝල් එක හොඳයි. මේ දෝෂය බලන්න ඕනේ. එමෙ කියලා ඔයගොල්ලෝ ටක් ගාලා හොයාගන්න පුළුවන් මේ කොයිල් එක සවුත්තුද කියලා. කොයිල් එක ඇතුලේ ඕපන් වීම සවුත්තු නම් ඒ කියන්නේ උදාහරණයකට ඔයගොල්ලෝ හිතන්නේ මෙතෙන් දාන ඔයගොල්ලෝ ටෙස්ට් ලයිට් එක රින තිබ්බා. රින තියලා මේකට ඇල්ලුවා. ටෙස්ට් ලයිට් එක මේ ඒ කියන්නේ මේකේ දාන මෙහෙම වයින්ඩින් එක හරහා ඇවිල්ලා මේ ටෙස්ට් ලයිට් එක පත්තු වෙන්න ඕනේ. හැබැයි පත්තු වෙන්නේ නැහැ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මේ කොයිල් එකේ අප්සෙට් එකක් තියෙනවා. මෙතනින් ඒ කියන්නේ ඔයගොල්ලෝ මෙතන දාන පෙන්නනවා. ටෙස්ට් ලයිට් එක රින ඇල්ලුවාම මෙතන දාන පෙන්නනවා. මෙතනත් දාන පෙන්නන්න ඕනේ. ටෙස්ට් ලයිට් එක දාන ඇල්ලුවාම ඔයගොල්ලන්ට මෙතන දාන පෙන්නුවට මෙතන දාන කියලා අපිට හොයන්න බෑ. මොකද ඔයගොල්ලෝ ටෙස්ට් ලයිට් එක කොහොමද දානනේ අල්ලලා තියෙන පත්තු වෙන්නේ නැහැ. ඒ නිසා ඔයගොල්ලෝ ටෙස්ට් ලයිට් එකක් අල්ලනකොට හැමතිස්සෙම රින අල්ලන්න. රින දැම්මහම අනිවාර්යෙන් ඔයගොල්ලන්ට මේ කොයිල් එක ඕපන්ද කියලා බලා ගන්න පුළුවන්. ඒ chance එක තියෙනවා. ඒක එක chance එකක්. එතකොට ඉග්නයිටරේ දැන් ඉග්නයිටරේ ඔයගොල්ලෝ දන්නවා ටෙස්ට් ලයිට් එක රින දාලා ඔයගොල්ලෝ රින අල්ලලා මේකට ඇල්ලුවා මේ දෙකේම ධන පෙන්න. ඒ කියන්නේ ලයිට් එක පත්තු වෙන්න ඕනේ. ඊට පස්සේ එන්ජින් එක ක්‍රෑන්ක් කරන්න. ක්‍රෑන්ක් කරනකොට මේකේ කන්ට්‍රෝල් එනවා නම් ඒ කියන්නේ මේක රිනට මේක මේ ඔයගොල්ලෝට පේනවනේ අර්ත් එකට සම්බන්ධ වීම තමයි මේ ඉග්නයිටරෙන් කරන්නේ. අර්ත් එකට සම්බන්ධ වෙනවා. අර්ත් එකට සම්බන්ධ වෙනකොට ඔයගොල්ලොන්ට මේක නිවෙනවපත් වෙනවා. නිවෙනවපත් වෙනව කොහොමද වෙන්නේ කියලා ඔයගොල්ලෝ බලයි. දැන් මේක රින තීද්දි මේක රින තීද්දි නිවෙනවපත් වෙනවා වෙන්නේ. දැන් ඔයගොල්ලෝ දැන් මේක රින දැම්මහම මේකේ හැමතිස්සෙම බල්බ් එක පත්තු වෙනවා. පත්තු වෙනවා. දැන් මොකෝ මේක රිනනේ. මේක බල්බ් එක මෙතන ධන එනවනේ මේ කොයිල් එක හරහා ධන එන හින්දා හැමතිස්සෙම මේ ටෙස්ට් ලයිට් එක පත්තු වෙනවා. ඒකට ඔයගොල්ලෝ ක්‍රෑන්ක් කරනකොට මේකෙන් රින එනවනේ. රින එනකොට මේකේ රිනට රින එක්ක වුණාම නිවෙනවා ටෙස්ට් ලයිට් එක. එතකොට ඒ ක්‍රෑන්ක් වෙනකොට ටෙස්ට් ලයිට් එක ඔන් ඔෆ් වෙනවා. මේ ඔන් ඔෆ් වෙනවා මේක රින තිබ්බත්. ඔයගොල්ලෝ ධන තිබ්බත් ඒක වෙනවා. මොකෝ ධන තිබ්බත් මේකේ කන්ට්‍රෝල් හොඳ නම් වෙනවා. මොකෝ ධන තිබ්බත් දැන් ඔයගොල්ලෝ හිතන්නේ මේකේ ධන මෙහෙම ධන ඇවිල්ලා මෙතනට ධන එනවා. එතකොට මේක ටෙස්ට් ලයිට් එක නිවිලා තියෙනවා. ධන නිවිලානේ. හැබැයි ඔයගොල්ලෝ ක්‍රෑන්ක් කරනකොට මේකේ රින හරහා මේකේ ධනට රින එකතු වෙනවනේ. එතකොටත් ඒකයි මේකේ ටෙස්ට් ලයිට් එක මොන පැත්තට තිබ්බත් ඔයගොල්ලන්ට බ්ලින්ක් වෙනවා දකින්න පුළුවන්. හැබැයි කොයිල් එක හොඳද කියලා බලා ගන්න ඕන නම් ටෙස්ට් ලයිට් එක අනිවාර්යයෙන් රින පැත්තට තියන්න. එතකොට ඔයගොල්ලන්ට මේ ෆීඩ් වයර් දෙකම ධන එනවද කියලා බලන්න හැකියි. එකක්. අනිත් එක ඊට පස්සේ අපි හිතමු මෙතනින් කන්ට්‍රෝල් එන්නේ නැහැ කියලා. කන්ට්‍රෝල් එන්නේ නැත්නම් ඊට හේතුව කන්ට්‍රෝල් වෙන්නේ නැත්නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන් මේ ඉග්නයිටරේ දාන බලන්න ඕනේ. කියන්නේ මේ ඉග්නයිටර් එකට අනිවාර්යෙන් පොසිටිව් ලයින් එකක් තියෙන්නම ඕනේ. කියන්නේ කොහෙන් හරි පොසිටිව් ලයින් එක චෙක් කර ගන්න ඕනේ. ඒ වගේම අර්ත් එක රින එක. ඒ දෙකත් හොඳ නම් ඕගොල්ලෝ බලන්න ඕනේ. ඒත් ස්පාර්ක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ක්‍රෑන්ක් කරනකොට එන්ජින් එක ස්ටාර්ට් වෙන්නේ නැහැ කියන්නේ. ඒ කියන්නේ ස්පාර්ක් එන්නේ නැත්නම් අපි මේ සිස්ටම් එක බලන්නේ නැත්නම් එන්ජින් එක ස්ටාර්ට් වෙන්නේ නැතු වෙන්න පෙට්‍රල් නැති වෙන්නත් පුළුවන්. අර අපිට මෙතන අපි කරන්නේ අපිට ස්පාර්ක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ස්පාර්ක් එන්නේ නැහැ. ඩිස්ට්‍රිබියුටර් එකට ස්පාර්ක් එන්නේ නැහැ. ඒකයි අපි මේ චෙක් කරන්නේ. එතකොට ඔයගොල්ලෝ බලන්න ඕනේ ඉග්නයිටරේට මෙතනින් කන්ට්‍රෝල් දෙන්නේ නැහැ. කන්ට්‍රෝල් දෙන්නේ නැහැ කියන්නේ අපි බලන්න ඕනේ ඉග්නයිටරේ ඉන්පුට් මොනවාද? ඉග්නයිටරේට ඒ කියන්නේ අනිවාර්යෙන් අවශ්‍යයි ධන එන්න ඕනේ, රින එන්න ඕනේ. ධන රින චෙක් කරාම මේ දෙක හොඳයි නම් අපි බලන්න ඕනේ ඉග්නයිටරේ මේ විදිහට මේ ඩිජිටල් සිග්නල් එකක් යවන්නේ. මේකට සිග්නල් එකක් යවන්නේ මොකේ දත්ත අරගෙනද? එතකොට තමයි අපි ඉන්පුට් වලට අර මම ඔයගොල්ලන්ට කිව්වා. අර මේකේ මම වීඩියෝ එකේ පෙන්නුවා මේ පිකප් කොයිල් එක. මේ තියෙන්නේ මේක තමයි පිකප් කොයිල් එක. මේක වයර් දෙකක් මම පෙන්න විදිහට මේ පිකප් කොයිල් එක. මේ පිකප් කොයිල් එක යන්නේ මේ ඩිස්ට්‍රිබියුටර් ඇතුලේ තියෙන්නේ පිකප් කොයිල් එක. ඒකේ පිකප් කොයිල් එක data ගන්න ඔයගොල්ලෝ දන්නවා කෑම් එක නම් කෑම් එක මෙහෙම හතරස්. මෙතන සෙන්සර් එක කොහොම මම මේ නිකන් දල වශයෙන් අඳින්නේ මේ කෑම් එකේ මෙහෙම කට්ට හතරක් තියෙනවා. මේ පොයින්ට් මෙහෙම කෑම් එක මෙහෙම කැරකෙනකොට මේ සෙන්සර් එකේ මැග්නටික් ෆීල්ඩ් එකත් එක්ක මේ තියෙන්නේ මේ සෙන්සර් එකේ වයර් දෙක මම මෙතන මේ දෙකට ජොයින් කරලා පෙන්නන්නේ මේ වයර් දෙක
මේ AC සිග්නල් හැදෙන්නේ ඔන්න ඔහොම මේ මෙහෙම පොයින්ට් එක ලං වෙනකොට මෙහෙම ලයින් වෙනකොට මෙහෙම පාත් වෙනවා ආපහු පොයින්ට් එක ඈත් වෙනකොට මෙහෙම ඈත් වෙලා ආපහු මේ පොයින්ට් එක ලං වෙනකොට මෙහෙම ක්‍රොස් වෙනවා ඔහොම තමයි හැදෙන්නේ හැමතිස්සෙම මෙන්න මෙතන මේ මැද තමයි හැමතිස්සෙම මේ මැද තමයි ස්පාර්ක් ඒ කියන්නේ ස්පාර්ක් ඇති වෙන්නේ ඒ කියන්නේ මෙන්න මේ පොයින්ට් එකට සෙට් වෙනකොටම තමයි ස්පාර්ක් ඒ කියන්නේ පොයින්ට් එකෙන් අයින් වෙනකොටම තමයි මේ පොයින්ට් එකෙන් අයින් වෙනකොට තමයි ස්පාර්ක් ඇති වෙන්නේ මේක තමයි පිකප් කොයිල් එක. ඒ කියන්නේ පිකප් කොයිල් එක කියන්නේ වයර් දෙකක් තියෙන. ඒකේ ඒකට විශේෂයෙන් ධන ඍණ කියලා අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකේ මේ කොයිල් වයින්ඩින් එක හරහා මැග්නටික් ෆීල්ඩ් එකත් එක්ක තමයි ඒකේ ඩේටා ගන්නෙ. ඉතින් සුළු කරන්ට් එකක් ගන්න. අරගෙන ඒ සුළු කරන්ට් එක මේ ඉග්නයිට් රේට යනවා. මේ ඉග්නයිට් රේට ගියාම ඉග්නයිට් රේ මොකද්ද කරන්නේ? චූටි කරන්ට් එක මෙන්න මේකේ ඒක කන්වර්ටර් එකේ මේ බේස් එක මේ තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මේ ට්‍රාන්සිස්ටර් එකේ මේ ගේට් එක අරින එක තමයි කරන්නේ මේ ගේට් එක අරින්නේ කරන්ට් එකෙන් ඇරිය ගමන් මෙයා මේක රිලේකට සම්බන්ධ කරනවා මේ කොයිල් එක. ඕක තමයි කරන්නේ. දැන් ඔයගොල්ලෝ හිතන්නේ මේ පිකප් කොයිල් එක සවුත් වෙයි කියලා. අපි දැන් පිකප් කොයිල් එක පිච්චුණා කියමුකෝ. පිකප් කොයිල් එක පිච්චුණා. වාහනේ ස්ටාර්ට් වෙන්නේ නැහනේ. මොකෝ ඉග්නයිටරේ වැඩ කරන්නේ නැහැ. ඉග්නයිටරේ වැඩ කරන්නේ මේ පිකප් කොයිල් එකේ AC සිග්නල් ඕන. ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මෙතන ඒ කියන්නේ මේ කොයිල් එකේ ප්ලග් එක ගලවලා මෙතනට ස්ක්‍රූ පුනයක් හරි මොකක් හරි බොඩියට අර්ත් කරලා ඔයගොල්ලෝ දන්නවා බොඩි එකට අර්ත් කරලා මේ විදිහට ગેප් එක තියලා ඔයගොල්ලෝ ස්පාර්ක් බලන විදිහට සෙට් කරලා මෙතනට ටෙස්ට් ලයිට් එකක් බැටරි පොසිටිව් අරන් මේ ටෙස්ට් ලයිට් එක මගේ රූප වැඩි එච්චර හිතන්න එපා කාර්ය ෂේප් එකේ මම මේ ගන්නන්නේ මේ ටෙස්ට් ලයිට් එක බැටරි පොසිටිව් අමුණලා මෙන්න මේක මේ ඔයගොල්ලෝ තමයි එතකොට පිකප් කොයිල් එක වෙන්න ඕනේ. ඔයගොල්ලෝ දැන් පිකප් කොයිල් එක පිච්චිලා ඒක මේ සෙන්සර් එක දන්නේ නැහැ. සෙන්සර් එකට ඩේටා එන්න මම මේ අපි ඩේටා ගන්නෙ පිකප් කොයිල් එකට ඔයගොල්ලන්ට මේ ටෙස්ට් ලයිට් එක දාන තියලා මේකට ටච් කරන්න එහෙම. ටච් කරනකොට ඒ කියන්නේ ඔයගොල්ලෝ ඔයගොල්ලොම පිකප් කොයිල් එක වෙන්න ඕනේ. අපි තමයි එතකොට මේ ටෙස්ට් ලයිට් එක තමයි පිකප් කොයිල් එක වෙන්නේ. මේ අපිට ලෙඩේ හොයාගන්න. අපිට මේ දෝෂයේ ලෙඩේ හේතුව මේ පිකප් කොයිල් එක පිච්චිලාද කියලා බලා ගන්න පුළුවන්. පිකප් කොයිල් එකේ මේ බැටරි මේකට මේ අපි ධන තියලා මේකට මෙහෙම ටච් කරාම මේ ඉග්නයිට් රේ මෙන්න මේක ආප මේ ට්‍රාන්සිස්ටර් එක ඔන් කරනවා. ඔන් කරපු ගමන් මේකෙන් ස්පාර්ක් යනවා. වාහනේ ස්ටාර්ට් වුනේ නැති වුණාට ඔයගොල්ලොන්ට මෙහෙම ටෙස්ට් ලයිට් එක බැටරි ධන දාලා මේ වයර් එක මෙහෙම ටච් කරාම මේ කොයිල් එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ස්පාර්ක් යනවා. ඒක ඒ කියන්නේ ඔයගොල්ලෝ එතකොට දන්නවා මේ සම්පූර්ණ සිස්ටම් එකම හොඳයි. දෝෂය තියෙන්නේ මේ පොඩ්ඩ. ඒ කියන්නේ මේ පිකප් කොයිල් එකේ ඉඳන් ඔයගොල්ලෝ මෙහෙම ටෙස්ට් ලයිට් එකේ මෙහෙම දාද්දි මේ ඒ කියන්නේ මේක පිකප් කොයිල් එක හොඳ වුණත් ඔයගොල්ලන්ට ටක් ගාලා බලන්න පුළුවන් පිකප් කොයිල් එක වයර් එක ගාව ටෙස්ට් ලයිට් එකක් කරා මෙහෙම මේ තට්ටු කරනකොට මේක ස්පාර්ක් එන්නේ නැත්තම් අනිවාර්යෙන් මේ පිකප් කොයිල් එක හොඳයි. එන්නේ නැත්තම් එනවා නම් පිකප් කොයිල් එක සවුත් වෙයි මේ ටික ඔක්කොම හොඳයි. එතකොට ඔයගොල්ලන්ට අර තනියෙන් ඔයගොල්ලන්ට මේ චෙක් කරගන්න පුළුවන්. මම ඒකයි මේ පොඩ්ඩක් පැහැදිලි කරේ. ඔයගොල්ලන්ට නොතේරුණු තැන් තිබ්බනම් කමෙන්ට් කරන්න. මම පුළුවන් තරම් උපරිමයෙන්ම තව පැහැදිලි කරන්නම්. මට ටිකක් අපිට අර එහෙම ඉතර පැහැදිලි කරන්න ලොකුවට තේරෙන්නේ නැහැ. ඉතින් පොඩි මිස්ටේක් තියෙනවා. පොඩි මේ ලොකු ඒවත් තියෙන්න පුළුවන් විදියට උපරිමයෙන්ම කරේ. තව කට්ටිය ඔය ළමයි කියන්නේ මමත් තාම ඉතින් ඉගෙන ගන්න එක්කෙනෙන්නේ. තව ඉගෙන ගන්න අයටත් පුළුවන් තරම් බලන්නම් වීඩියෝ කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම මේ වීඩියෝ එකෙන් මම හිතනවා දෙයක් දැනගත්ත කියලා හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් subscribe කරන්න, like කරන්න, share කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. දෙවි පිහිටයි.